ආයිබෝවන් සියලුම දෙනාට අද මම වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන්නේ GR3 2017 ෆෝන් එකක්. මේකේ ඩිස්ප්ලේ එක එහෙම ගලවලා මට ආවේ ඒ කියන්නේ වෙන තැනකින් හදන්න දීලා. අපි බලමු මේකට අලුත් ඩිස්ප්ලේ එකක් දාලා. ඔයාලා වීඩියෝ එක හොඳට බලා ගන්න. මේ වීඩියෝ එක බැලුවොත් ඔයාලට පුළුවන් මේ වගේ ෆෝන් එකකට ඩිස්ප්ලේ එකක් දාගන්න. මේ ෆෝන් එකේ බෑක් පැනල් එක මේ විදිහට ගලවලා ඉවත් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ෆින්ගර්ප්‍රින්ට් රිබන් එක. ඒකත් මෙතන යන දෙකක් තියෙනවා. එකකින් ගලවලා ඉවත් කරගන්න ඕනේ. බැටරි කනෙක්ටර් එකත් මේ විදිහට ගලවලා ඉවත් කරගන්න ඕනේ. අපි ඩිස්ප්ලේ එකක් දාන්න කලින් ඒක චෙක් කරලා බලන්න ඕනේ ඒකේ අඩුපාඩු තියෙනවද කියලා. මේ තියෙන්නේ මම අලුතින් මිලදී ගත්ත ඩිස්ප්ලේ එක මේ ෆෝන් එක සඳහා. මේකෙත් මේ ස්ටිකර් එක ගලවලා අපි ඩිස්ප්ලේ එක දාලා බලමු. මේ ගම් එකෙන් තමයි අපි ඩිස්ප්ලේ එක අලව ගන්නේ. මේ ගම් එක මේ ෆ්‍රේම් එකට හොඳට දාගන්න ඕනි. ගම් දාගෙන අවසන්. දැන් මේ විදිහට ඩිස්ප්ලේ එක අලව ගන්න ඕනේ. රිබන් එක මෙතනින් ඇතුල් කරන්න. ඊට පස්සේ ඩිස්ප්ලේ එක හොඳට සීට් කරගන්න ඕනේ. ඩිස්ප්ලේ රිබන් එකත් මේ විදිහට ක්ලිප් කරගන්න. බැටරියත් මේ විදිහට හයි කරගන්න ඕනේ. ෆින්ගර්ප්‍රින්ට් රිබන් එකත් මේ විදිහට ක්ලිප් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ බෑක් පැනල් එකට ඒකටත් ඩිස්ප්ලේ එකට දාන ගම් දාලා වීඩියෝ එකේ විදිහට අලව ගන්න.
ඔයාලට දැනගන්න අවශ්‍ය දේවල් තියෙනවා නම් පහලින් මට කමෙන්ට් කරන් යන්න. අද වීඩියෝ එක නරඹු ඔයාලට ගොඩක් ස්තුතියි. නැවතත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු.